මේ තියෙන්නේ ලංකාවේ රුපියල් 2400කට විතර ගන්න පුළුවන් T800 Ultra කියන watch එක. එතකොට මේ තියෙන්නේ ලංකාවේ රුපියල් 2600කට විතර ගන්න පුළුවන් T900 Ultra කියන Smartwatch එක. අද අපි බලමු මේ watch දෙකේ තියෙන වෙනස්කම් සහ මේ watch දෙකෙන් එකක් හොයා ගන්නවා නම් මොන watch එකද හොයා ගන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් Technology YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මුලින්ම අපි මේ watch දෙකේ prices පොඩ්ඩක් compare කරලා බැලුවොත් T800 Ultra කියන watch එක රුපියල් 2400කට 500කට වගේ ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම T900 Ultra කියන watch එක රුපියල් 2600කට විතර ගන්න පුළුවන් වෙනවා. price දෙක ටිකක් එක වගේ. කොහොමවත් මේ watch දෙකේ unboxing experience එක අපි පොඩ්ඩක් බැලුවොත් මේ box දෙකේ එළියේ තියෙන පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස්. නමුත් මේ box දෙකේ sizes එකම වගේ තියෙන්නේ. ඉතින් මේ watch දෙකේ unboxing experience එකත් අපිට එකම වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේ T800 සහ T900 Ultra කියන ස්මාර්ට් watch එකේ watch එක ඇරුණාම අනිත් හැම දෙයක්ම එකම වගේ තියෙන්නේ. ඉතින් මේ watch එක අතර ගත්තාම අපිට මුලින්ම feel දෙන්නේ මේ watch දෙකේ තියෙන display එක ටිකක් ලොකුයි කියන මේ T900 Ultra එකේ. ඉතින් අපිට මේ T900 Ultra එකේ display එක විදිහට බලා ගන්න පුළුවන් 2.09 inches display එකක්. එතකොට මේ T800 watch එකේ තියෙන්නේ 1.99 inches display එකක්. කොහොමද watch එක වටේම තියෙන කියලා බලුවොත් මේ T800 Ultra කියන watch එකේ strap එක මට ටිකක් තද ගතියට බලා ගන්න පුළුවන් නා. T800 watch එකේ තියෙන රබර් එකට වඩා ටිකක් තද රබර් එකක් තමයි මට මේ T900 Ultra watch එකේ බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් ඊළඟට watch එක වටේ අපිට ඇත්තටම කිසිම වෙනසක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. watch දෙකේම එකම වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මට මේ ස්ක්‍රෝල් කරන බටන් එකේ පුංචි වෙනසක් බලා ගන්න පුළුවන් වුණා මේ T900 Ultra එකේ. මොකද ඒ ස්ක්‍රෝල් කරන බටන් එක ටිකක් ලේසි වගේ ස්ක්‍රෝල් කරන්න මේ T800 කට වඩා. කොහොමද එච්චරම ලොකු වෙනසක් නම් මට බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් ඊට පස්සේ අපි watch එක ඇතුළට ගිහින් බැලුවොත් මේ watch දෙකේම තියෙන control panel එක, මේ street screen එක සහ මේ notification panel එක ඔක්කොම එකම වගේ තමයි මට බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් ඊළඟට මේ watch දෙකේම home screen එකට අපි ගිහින් බැලුවොත් දෙකේම එකම වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම එකම දේවල් ටික එකම app ටික තමයි තියෙන්නේ. නමුත් මෙතනදී අතරම දැන් මේ අපි කැලෙන්ඩර් එකට ගිහින් බැලුවොත් මේ T800 Ultra watch එකට වඩා මේ T900 Ultra watch එකේ කැලෙන්ඩර් එක අපිට use කරන්න ටිකක් ලේසියි. මොකද මේක දෙන ඉලක්කම් ටිකක් ලොකුවට පේන නිසා. ඉතින් කැලෙන්ඩර් එක විතරක් නෙමෙයි ඔයා calculator එක use කරනවා නම් ඒත් මේ T900 Ultra එකේ calculator එක use කරන්න ලේසි T800 Ultra smartwatch එකට වඩා. මොකද මේ display එක ලොකු නිසා. ඊළඟට අපි මේ watch දෙකේ settings වලට ගිහින් බැලුවොත් මේ watch දෙකේම එකම features ටික තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේ watch දෙකේම තියෙන brightness level එකත් එකම වගේ තමයි මට බලා ගන්න පුළුවන් වුණේ. නමුත් මේ watch දෙකේ තියෙන battery life එකේ මට පොඩි වෙනසක් බලා ගන්න පුළුවන් වුණා. මොකද මේ T800 Ultra watch එකට වඩා ටිකක් ලොකු battery life එකක් වඩා මේ T900 Ultra watch එකේ බලා ගන්න පුළුවන් වුණා. මොකද මේ watch එක ටිකක් ලොකු නිසා ඇතුළට ටිකක් ලොකු battery එකක් include කරලා ඇති. ඉතින් මෙතනදී මට battery එකේ විතරයි වෙනසක් බලා ගන්න පුළුවන් වුණේ මේ watch දෙකේම. ඉතින් ඊළඟට මේකේ තියෙන microphone quality එක සහ මේකේ තියෙන speakers වල quality එක එකම වගේ තමයි මට බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් ඔන්න ඔය ටික තමයි ඇත්තටම මේ watch දෙක ගැන අපිට විශේෂයෙන් කතා කරන්න තියෙන්නේ. මොකද මේ watch දෙකම සම්පූර්ණයෙන්ම එකම වගේ size එක විතරයි වෙනස් වෙන්නේ. ඉතින් මෙතනදී දැන් ඔයා මේ smartwatch එකක් ගන්නවා නම් මොකක්ද ගන්න ඕනේ කියන එකට උත්තරේ තමයි මේක වගේ අතේ size එක ගන්නව තමයි වෙනස් වෙන්නේ. මොකද ඔය වගේ අත ටිකක් පොඩි නම් ඔයාට මේ T900 Ultra watch එක ගැලපෙන්නේ නැහැ. මොකද මේක ටිකක් ලොකු නිසා. ඉතින් ඔයාට අන්න ඒක නිසා මේ T800 Ultra watch එකකට යන්න සිද්ධ වෙනවා. ඉතින් අන්තිමට මේ watch දෙකේ අපිට සම්පූර්ණයෙන්ම එකම විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක size එක ඇරුණාම ඉතින් දැන් ඔයා මොන watch එකද ගන්න ඕන කියලා අපි පොඩ්ඩක් බැලුවොත් ඒක ඇත්තටම ඔයාගේ අතේ size එක නෝ තමයි depend වෙන්නේ. මොකද ඔයාගේ පොඩි අතක් තියෙනවා නම් ඔයාට හරියන්නේ නැහැ මේ ලොකු display එකක් තියෙන T900 Ultra watch එක. මොකද සාමාන්‍යයෙන් මම මේ T900 Ultra watch එක බැඳගෙන යද්දී මගේ අතට ටිකක් අතේ බැඳගත්තට පස්සේ අතට ටිකක් ලොකු ගතියක් වගේ දැනෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි ඇත්තටම මේ watch දෙකේ difference එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ watch එකේ මම සම්පූර්ණව details ගැන මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ නැහැ. මොකද මම මීට කලින් මේ watch දෙක ගැනම වෙනම videos දෙකක් upload කරලා තියෙනවා. ඉතින් ඔයාලට අන්න මේ videos දෙකත් Technology YouTube channel එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඕන ටික තමයි වීඩියෝ එකෙන් කතා කරමු තියෙන්නේ. ඉතින් ඔයා තමයි Technology YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම බලලා තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මෙතනින් T800 Ultra Smartwatch එකේ review එක සහ මෙතනින් T900 Ultra Smartwatch එකේ review එක බලන්න පුළුවන්.